සාදුනාදයක් පවත්වනවා. කාර්මික උඹ වාසනාවන් සුණතන් දහසක් පුදුමුදුනේ විදුරු දැස විහාරස්ථාන වලිලා වතාවත් ආදී ඉෂ්ට සිද්ධ කරලා බුදු පූජාවන් පවත්වලා නොයෙකුත් විචිත්‍රවන් වූ ධර්ම දේශනාවන් වලට සමන්පත් යොමු කරලා සන්ධ්‍යා යාමේදී සිද්ධ කරන්න යෙදෙන ධම්මපද දේශනාවට පින්වත් ඇත්තන් සියලු දෙනාම සමන්පත් යොමු කරන්න යෙදෙන්නේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ විවිධ මහරහතන් වහන්සේලාට ඒ වගේම භික්ෂුන් වහන්සේලාව ඒ වගේම තවත් පිරිස් අනුමත කරගෙන එහෙම නැත්නම් උපමාවට අරගෙන මේ ධම්මපදයේ කියන ග්‍රන්ථයේ නැත්නම් ධම්මපදයට අයත් මේ වග්ගවලින් පටන් ගන්න ඒ ධම්මපදේන ගාථාවන් බුදුරජාණන් වහන්සේ විවිධ වූ කතාවන් අරමුණු කරගෙන පුද්ගලයන් අරමුණු කරගෙන දේශනා කරන්න යෙදුණා. ඒ අතරින් අද මේ අවස්ථාවට වැඩම කරන්න යෙදුන මහා සංඝරත්නය පින්වත් ඇත්තන්ට ඒ අතරින් ගාථාවන් උපමාවට අරගෙන පින්වත් ඇත්තන්ට සමාජයට ගලපලා පින්වත් ඇත්තන්ට දේශනා කරන්න යෙදුණා. ඒ සඳහා මාත්‍රික වැඩම කරන්න යෙදුණා වීරගැටියේ අම්හාමුදුරන් වහන්සේ ඒ වගේම දලදම්පල දයාසර හාමුදුරන් වහන්සේ ඒ වගේම බඩුවන්හේනේ මන්දිත හාමුදුරන් වහන්සේ වැලිමඩ විමලානන්ද හාමුදුරන් වහන්සේ මේ හාමුදුරන් වහන්සේලා පිළිගැනීමක් වශයෙන් සාදුනාදයක් පවත්වනවා. අද දවසේදී පින්වත් ඇත්තන්ට ධර්මදේශනාවන් ධම්මපදයේ ධර්මදේශනාවන් සිදු කිරීමට මේ හාමුදුරන් වහන්සේලා මේ අවස්ථාවේ ඉඳලා පින්වත් ඇත්තන්ට ධර්මදේශනාවන් සිදු කරනවා. ඒ සඳහා මුලින්ම ආරාධනා කරනවා අමිල හාමුදුරන් වහන්සේට උන්වහන්සේගේ දේශනාව සිදු කරන්නට. ගතන්තිනෝ විසෝකස්ස විප්පමුක්තස්ස සම්පදී සම්බගන්තප්ප හීනස්ස පරිලාහෝන විජ්ජති. වාසනාවන්ත පින්වතුනි, දිනක් බුදුරජාණන් වහන්සේ සමග දෙව්දත් තෙරුන් වහන්සේ වයලට සිටියා. එවිට බුදුරජාණන් වහන්සේ කල්පනා කරා බුදුරජාණන් වහන්සේ මැරීමට උපායක් කල්පනා කළා. ඒට උපායට එකතු කරගත්තේ බිම්බිසාර රජතුමාගේ පුතු අජාසත් කුමාරයා. එවිට බුදුරජාණන් දෙව්දත් තෙරුන් අජාසත් කුමාරයාට කියනවා, ඔබ පියා මරලා රජ වෙන්න මම බුදුන් මරා බුදු වෙනම් කියලා. එවිට අජාසත් කුමාරයා කොහොම හරි බිම්බිසාර රජතුමා මරලා රජ වුණා. එවිට දෙව්දත් තෙරුන් කල්පනා කරා, මම කොහොමද බුදුරජාණන් වහන්සේ මරන්න උපායක් කල්පනා කරා. විවිධ ආයුධ යොදවමින් බුදුහාමුදුරු මැරීම සඳහා ඒවා හැබැයි අසාර්ථක වුණා. දිනක් බුදුරජාණන් වහන්සේ ගිජුපුර පාමුල අසල සක්මන් කරමින් සිටියා. එවිට ඒ ගිජුපුර පාමුලට දෙව්දත් තෙරුන් නැග බුදුරජාණන් වහන්සේ සක්මන් කරන ඉදිරියට ගලක් පෙරලනවා. එවිට බුදුරජාණන් වහන්සේගේ බුද්ධානුභාව බලයෙන් ඒ ගල දිහා තව ගලක් නැවි ඒ ගලේ වැදිලා ඒ ගල නතර වෙනවා. ඒ ගලේ වැදිච්ච පාද තව ගල් පතුරක් ඇවිත් බුදුහාමුදුරන්ගේ කකුලේ වැදී
තව ගල්පොත්තක් ඇවිත් බුදුහාමුදුරන්ගේ කකුල වැදී බුදුහාමුදුරන්ගේ කකුල තුවාල කරනවා. එයින් දෙව්දත් තෙරුන් ආනන්තරීය පාප කර්ම සිදු කර ගන්නවා. දැනට ආනන්තරීය පාප කර්ම දෙකක් සිද්ධ කරගෙන සිටිනවා. මොකද්ද පින්වතුනි ආනන්තරීය පාප කර්ම දෙක? එකක් තමයි පින්වතුනි සංඝ වේදය, අනිත් එක බුදුන්ගේ දේශ ලැබීම. පින්වතුනි බුදුරජාණන් වහන්සේ එතන රැස් වූ විසුණු වහන්සේලා එතන තිබු ජීවක අඹවණියට බුදුහාමුදුරුවෝ වැඩමවාගෙන යනවා. එතනට සවැත් නුවර සිටි ලෙඩුන්ට බෙහෙත් කර සිටි ජීවක වතුමාට මේ පණිවිඩය අසන්න ලැබෙනවා. එවිට ජීවක වෛද්‍යවරයා එතනට ඇවි බුදුහාමුදුරන්ට සුළු බෙහෙතක් කකුල බැඳලා බුදුහාමුදුරන්ට මෙසේ කියනවා. බුදුහාමුදුරනේ සවැත් නුවර සිටින ලෙඩු ගොඩක් ඇවිත් සිටිනවා මගේ බෙහෙත් ගන්න. ඒ අයට බෙහෙත් කරලා මම ඉක්මනට වහන්සේගේ කකුලේ තුවාලෙට බෙහෙත් දීපු හොයාගෙන ඉන්නම් කියලා. එවිට ජීවක වෛද්‍යතුමා එන්න ටිකක් රැ වෙනවා. ජීවක අඹවණේ සියලු ආහාර දුක වසා දීම නිසා ජීව වෛද්‍යතුමාට එහි එන්න බැරි වුණා. එවිට ජීව වෛද්‍යතුමාට මෙහෙම සිතනවා බුදුහාමුදුරන්ගේ කකුලේ බැඳේ මම සුළු බෙහෙතක් ඒ නිසා ඒ බෙහෙත දැන් ගලවන වෙලාව හරි ගැලවෙන්නේ නැති වුණා වේදනාවයි කියලා. එවිට බුදුහාමුදුරුවෝ ඒ සිතුවිල්ල දැනගෙන ළඟ හිටපු ආනන්ද මහතුමන්ට කියනවා ආනන්ද මේ බෙහෙත ගලවන වෙලාව හරි දැන් ගලවන්න කියලා. එවිට ගලපු ගමම බුදුහාමුදුරුවන්ගේ කකුලේ තිබිච්ච තුවාලේ සුවපත් වෙනවා. එවිට ජීව වෛද්‍යතුමාගේ අහනවා බුදුහාමුදුරුවන්ගේ බුදුරජාණන් වහන්සේ ඔබගේ වේදනාව කෙසේද කියලා. එවිට බුදුරජාණන් වහන්සේ කියනවා බුදු වෙනකොට මම බොහොම ඇදදී සියලු වේදනාවන් අත්හැරිය කියලා. එවිට බුදු මට කිසි වේදනාවක් නැහැ කියලා. එවිට බුදුහාමුදුරුවෝ පූර්වාපර සන්ධිය ගලපා මේ ගාථාව දේශනා කරා. ගතන්දිනෝ විසෝකස්ස විපමුක්තස්ස සම්බදී සබ්බේ ගත්තප්ප පහීනස්ස පරිලාහෝ නවිජ්ජති. සසර ගමනේ නිම කළා වූ සෝගේ පිළිහිල කළා වූ ස්කන්ධය ආදී සියලු ධර්මයන් නොඇලී ඉන් මිදුණා වූ සියලු ගැට දුරු කළා වූ රහතන් වහන්සේට කායික හෝ මානසික දැවිල්ලක් නැත. සාරාංශය පින්වත් දත්තන්ට වැඩහින්නට ඇතුළු මහන්සේ ධර්ම දේශනාව සඳහා උපමා කරගන්න දුනේදා බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ සමග වෛර බැඳීමට පැමිණි දෙව්දත් තෙරුන් වහන්සේ පිළිබඳව උන්වහන්සේ මනාව පින්වත් දත්තන්ට පැහැදිලි කරන්නට යෙදුණා. එතනින් සඳහන් වෙන මොකද බින්දුනේ අපි ජීවිතේ කවදාවත් අපිට කිසියම් පුද්ගලයේ කරදරයක් පිළිහැරයක් කළොත් ඒකට පෙරලා අපි කරදර කරන්නේ නැහැ. එහෙම කළොත් වෛරයක් හටගන්න පුළුවන්. ඒ දෙව්දත් තෙරුන් වහන්සේ කරපු පිළිහැරයට බුදුරජාණන් වහන්සේ වෛර කරේ නැහැ. බුදුරජාණන් වහන්සේ විට මෛත්‍රී කරා. බුදුරජාණන් වහන්සේට පැමිණෙන හැම බාධාවකදීම බුදුරජාණන් වහන්සේ එයට මෛත්‍රී කරනවා. බුදුරජාණන් වහන්සේට විවිධ කටකතා පැතුණා. ඒ සියල්ලම බුදුරජාණන් වහන්සේ ඉරසීමෙන් බලාගෙන ඉඳියා. අවසානයේදී බුදුරජාණන් වහන්සේට ඒ විවිධ කටකතාවන් ආපු විදියටම යාලට ඒවට හේතු කාරණාවත් එක්කම දෙවිවරුන්ගෙන් සහ විවිධ පිරිස්කෙන් ඒවට උත්තර හම්බුණා. ඉතින් මේකට මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ ඉවසලා ඒ කටයුතු කරපු නිසා උන්වහන්සේගේ සසර ගමන මීට කලින් ඉඳලා බුදුරජාණන් වහන්සේත් එක්ක
මේ දෙව්දත් තෙරුන් වහන්සේ වෛරය පටන් ගන්නවා. අන්න ඒ වගේ මේ වෙලාවේ දෙව්දත් තෙරුන් වහන්සේ නිවන් දකින්න අපිට කලින් පිළිතුරු. අපි දෙව්දත් තෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ දේශවල ආනන්තරේ පාප කර්මයක් කරාට දෙව්දත් තෙරුන් වහන්සේ අපි හැමෝටම කලින් නිවන් දකින්න. ඒ කොහොමද පිළිතුරුනේ දෙව්දත් තෙරුන් වහන්සේ එක්තරා කාලයකින් පසේ බුදුරජාණන් වහන්සේ නමක් වෙලා ඉපදිලා ඒ කාලයේදී නිවන් දකිනවා. එහෙනම් පින්වත් ඇත්තොත් වෛර බඳින්නේ නැතුව අන්නයන් සමග සතුටින් සාමීතිය ඉන්න කියලා ඉල්ලාසමින් ඊගාවට බාර දෙනවා. දයාසාර හාමුදුරන් වහන්සේට උන්වහන්සේගේ දේශනාව සිදු කරන්නට. හොඳයි හොඳනාම සාධනාදයක් වාතුන සහස්ස මපිජේ වාචා අනන්ත පද සංහිතා ඒකං අත්ත පදං සේයෝ යං සුත්වා උපසම්මති. වැඩමවා වැඩ සිටින සම්පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත් උපාසක උපාසිකාවනි, මේ අවස්ථාවේදී ඔබ හැමදෙනා බලාපොරොත්තු වන්නේ මේ අවස්ථාවේදී සිදු කරනු ලබන මෙම වැඩසටහන තුළදී ධම්මපද දේශනාවන් සිදු කරන අවස්ථාව තුළදී මේ අපේ මහා සංඝරත්නයට පැවැළලා තියෙන කාරණාව අනුව මාහට පැවැළී තියෙන ධම්මපද දේශනාව නිදාන කතාව ශ්‍රවණය කිරීමටයි බලාපොරොත්තු වන්නේ. ඒ වෙනුවෙන් අවස්ථාව ලබා දුන්න අපත් සමගිකට අධ්‍යාපනය හදාරන පූර්වෝක්කේ සුනිල් හාමුදුරන් වහන්සේට අනෙකුත් මහා සංඝරත්නයට පුණ්‍යානුමෝදනා සිද්ධ කරමින් මාගේ මේ දේශනා කළ ඉහත දේශනා කළ ධම්මපද ගාථාවේ අපි නිදාන කතාව විමසා බලමු. අපගේ ජීවිතවලට යම් හෝ ආදර්ශයක් යම් හෝ කැපවීමක් ආදර්ශයක් අරගෙන අපගේ මේ ජීවිත ගමනට යහපත් සිතුවිල්ල එක් රැස් කරගන්නට. ඉතින් අපේ උපාසක අම්මලා මේ හැමදෙනාම තාත්තලා ඊයෝ හැමදෙනාම අපිට වඩා වයසින් මුහුකුරා ගිහිල්ලා අපිට වඩා ගොඩාක් අත්දැකීම් බහුල ජීවිතයක් ගත කරන මොකද මේ සමාජයත් එක්ක ගැටෙමින් ගත කරන ඔබ හැමදෙනාම තමයි මේ අත්දිනේදී තමන්ගේ නිවෙස්වල තියෙන ප්‍රශ්න කෙටි වේලාවකට හෝ අමතක කරලා දාලා මේ දිනේදී උදෑසන විහාරස්ථානට කරුණා කරමින් අෂ්ටාංග සීලය ආදී වූ සිල් සමාදන් වෙමින් මේ පින්කම් වල නිරත වෙලා ඉන්නේ. ඉතින් මා ඔබ වෙනුවෙන් කතිකා කරගන්න බාධක කරගන්න එදින මේ අවස්ථාවේදී ඉහත මා කී ගාථාව දේශනා කර ගාථාවේ අතීත කතාව පැත්ත දිහා අපි හැරිලා බැලුවොත් ඒ කතාව අපි විමසා බැලුවොත් පින්වත්නි අපි අහලා තියෙන නේද අපි ගොඩාක් වෙලාවට කතා කරනකොට අපිට ගොඩාක් වෙලාවට මේ දෙන්නේ මොකද බුදුහාමුදුරු ඉපදුනේ ඉන්දියාවේ අපිට ඉන්දියාව තුළදී තමයි මේ කතාපුවත් ඔක්කොම විහි වෙන්නේ මේ කතාපුවත් නිර්මාණය වෙන්නේ මේ කතාපුවත් අපිට අහන්න දැනෙන්න ලැබෙන්නේ. එතකොට අන්න ඒ විදිහට අපිට මේ මම දේශනා කරගත ගාථාවේ අතීත කතාව දිව යනවා. එදා ලෝතුරා බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය සවැත් නුවර සොරුමුලක් ඉන්න උපාසකම්මේ තාත්තේ සොරුන් 500 දෙවි. එතකොට අපි දන්නවා ගොඩාක් වෙලාවට සොරුන් කිව්වහම සොරෙක් කිව්වහම අනිවාර්යෙන් අනුන්ගේ දෙයක් අවසලා නෙවෙයි ලබා ගන්නේ හොඳින් හෝ නරකින් අනිවාර්යෙන්ම මේ තාත්තේ ඒ දේවල් ලබා ගන්නවා තමයි. ඒක නිසා නේද අපි හොරු කියලා හඳුන්වන්නේ නේද? එතකොට ඉතින් මෙන්න මෙහෙම හොරු 500ක් දෙනෙක් මෙන්න මේ සවැත් නුවරේ ඉන්නවා මේ. එතකොට මේ හොරු 500 තමන්ගේ ප්‍රධාන ජීවන උපාය තමයි හොරකම. එතකොට හොරු 500ක් වෙන්න කලින් මේ කතාවෝදී අපි බලන්න ඕන මේ 500ක් වෙන්න කලින් මෙතන ඉන්නේ 499 දෙනෙක්. එතකොට තව එක්කෙනෙක් අඩු වෙන්නේ නේද? 500ක් කියලා කිව්වනේ මම බොරු කියනවා කියන්නේ එපා. එතකොට මම කියන්නම් මේ 500 උනේ කොහොමද? අපේ මේ කතා පොතේ ප්‍රධාන චරිතය ප්‍රධාන තැනැත්තා වෙනවා
තම්බදාටික කියලා පුද්ගලයෙක්. මොකද මෙයා තම්බදාටික කියලා හඳුන්වන්නේ දෙන්නේ අම්මේ තාත්තේ. මෙයාගේ රැවුල තඹ පාටයි. ඒකින්ද මෙයා තම්බදාටික කියලා අපිට හඳුන්වලා දුන්නා මේ කතා පොතේදී ප්‍රධාන චරිතය වශයෙන් අපිට පෙන්නලා දෙන්න යෙදුණා. එතකොට මේ තම්බදාටික කියන පුද්ගලයා අන්නර 499ක් වන්නා වූ සොරමුල ගාවට ඇවිල්ලා නේද? අහනවා මම ඔබලාත් එක්ක එකතු වෙන්නද? මා ඔබලාත් එක්කම සොරකම් කරන්නද? ඔබලා කරන ක්‍රියාවටම උදව් වෙන්නද කියලා නේද? එතකොට ඉතින් මේ වගේ 499 දෙනෙක් ඉන්නවා නම් මේ 499 දෙනා පාලනය කරන්න කෙනෙකුත් ඉන්නේ නේද? එතකොට අන්නේ 499 දෙනා පාලනය කරන පුද්ගලයා මේ නායකත්වයේ ලක්ෂණ අපිට මෙතනදී අපි කියන හොඳ ක්‍රියාවක් කරත් නරක ක්‍රියාවක් කරත් අපි නායකත්වයේ ලක්ෂණ මොන දේ කරත් අපි ළඟ තියෙනවා. එතකොට මම මේ කියන්න උත්සාහ කරන්නේ මේ කතා පොතේ මේ තැනදී මේ ස්ථානයේදී මම කියන්න උත්සාහ කරන්නේ මෙන්න මේ සොරුන් 499 දෙනා අතර ඉන්න නායකයා කල්පනා කරනවා මෙන්න මේ පුද්ගලයා අපේ කණ්ඩායමට 500ක් වෙන්න මේ කණ්ඩායමට ගත්තොත් අපිට හොඳක් වෙයිද නරකක් වෙයිද? අපි කරන්නේ නරක ක්‍රියාවක් තමයි. මේ බොරු කියන කරන්නේ නරක ක්‍රියාවක් තමයි. හැබැයි අපිට මේ ලැබෙන ප්‍රතිඵලය කුමක් වෙයිද? අපි කරන කාර්යයට යහපතක් වෙයිද? ඉතින් කල්පනා කරලා කොහොම හරි මෙයා තීරණයක් ගන්නවා මෙයා නොගිනී ඉන්න. හැබැයි ඒ 499 ගුවහම නේද අපි සාමාන්‍යයෙන් නේද අපි ආසන්න වශයෙන් වටේනකොට අපි ගොඩාක් දුරට බලන්නේ සම්පූර්ණ ගානක් නේද? අපි කියන රවුම් ගානක් ඒ වගේ ගානක් නේද අපි අනිවාර්යෙන් ප්‍රකාශ කරන්න බලන්නේ. අපි දානයක් දුන්නා ගොඩාක් පිරිසකට එකපාරටම අපි කියන්නේ 17 දෙනෙකුට දුන්නා අපි 20කට හෝ ගොඩාක් පිරිසකට දුන්නා කියලා හඳුන්වන්න උත්සාහ කරන්නේ. ඉතින් අන්න ඒ වගේ මෙයාට පිරිස ගොඩාක් හඳුන්වන්න උවමනාව නිසා අරගෙන අපි යාප්පුවේ හිත දිනා ගන්නවා කියලා මෙන්න මේ තම්බදාටිකයා Tamanගේ කපටිකම භාවිත කරලා අන්න අර හොර නායකයාගේ හිත දිනාගෙන අන්නේ මොකද වෙන්නේ හොර මුලට එක් වෙන්නට යෙදුණා. ඉතින් මොන කතානායකයා මේ තම්බදාටික කියන පුද්ගලයා මේ හොර මුලට එක් වුණා. එතකොට ඉතින් ඔන්න නායකත්වයේ ලක්ෂණ යම්තා දුරට අපිට එතනින් වෙණී යනවා මේ. ඒ වගේම තමයි මේ අපි දන්නවා දැන් අපිට තවත් ගොඩක් දුරට මේ කතාවේ බලාපොරොත්තු වෙන සාමාන්‍ය හොරකමක් කරොත් අපි නරක දෙයක් කරොත් අම්මේ තාත්තේ අපිට ලැබෙන්නේ මේකට ආපිට කරලා මොකද්ද? පවක්ම තමයි නේ. නරක ක්‍රියාවක්ම නරක ප්‍රතිඵලයක්ම තමයි අපි වෙනුවෙන් අනිවාර්යයෙන්ම ලැබෙන්නේ. ඉතින් මේ හොරුන්ට දිගටම හොරකම් කර ඉන්න බෑනේ. ඉතින් මේ කට්ටිය මේ කරන හොරකම් කරන ක්‍රියාව රජයේ මිනිස්සුන්ට මේ සොරුන් 500ව හමු වෙනවා. හමු වෙලා රාජදඬුවම් ලබන්නට මේ හොරුන් 500 රජතුමා ඉදිරියට අරන් නීතිමය පියවර ගන්නට. එතකොට මේ නීතිමය පියවර ගන්නට රජතුමාට ඒ කාලේ රාජදඬුවම්නේ ජීවිතය නැති කරනවා නේ කණු කඳේ ගහනවා කියනවනේ විවිධාකාරයේ උදඬුවම් මේ අවස්ථාවන් වලදී මේ රජ කාලයේ මේ දේ කාලේ පැවතිලා තියෙනවා. එතකොට රජතුමාට කිසියම් ආසාවක් ඇති වෙනවා මොකක්ද මේ හොරුන් 500 දෙනා අතරින්ම මේ හොරුන් ඉතුරු 499 දෙනාම මරලා දාන්න කෙනෙක් තෝරගන්න අවශ්‍යතාවයක් ඇති වෙනවා. එතකොට මේ 499 දෙනාම ගෙන්න අහනවා ඒ මරණ පුද්ගලයාට 499 දෙනා මරණ පුද්ගලයාට අවස්ථාව දෙනවා ජීවිතය රැකගන්න. අනිත් 499 දෙනාම ජීවිතයෙන් වන්දි ගෙවන්න ඕන. එතකොට අන්න අයගේ නායකත්වයේ ලක්ෂණ දුර්වල වූ නිසා අර 499 දෙනාම අකමැති වෙද්දී අර තම්බදාටික කියන පුද්ගලයා මේ තාත්තේ මේ 499 දෙනාම මරන්නට කැමති වෙනවා. එතකොට කොහොම හරි මේ 499 දෙනාම තම්බදාටික කියන පුද්ගලයා මරලා දානවා. මරලා දාලා ඉඳ වෙලා මෙයාට මේ 499 දෙනෙක්ම මැරුවත් එක්ක මහා පුදුම කාර්යයක් මේකට. ඒ නිසා මේ කල්පනා කරනවා කොහොම හරි රජතුමා කල්පනා කරන මෙයා තමයි දිගටම මගේ රාජ සභාවේ ඉන්න ඕන වාදකයා. මෙයා තමයි මරණ දඬුවම අනිවාර්යයෙන්ම ලබා දිය යුතු පුද්ගලයෙක් කියලා. එතකොට අන්නේ පුද්ගලයා
හැටියට මේ සම්බදානිකව තෝරා බේරාගෙන අරගෙන ඔහුට ඒ තනතුරක් ලබා දීලා ජීවිත දානයක් ලබා දීලා ඔහුගේ කාර්යය ඉෂ්ට සිද්ධ කරගෙන යන්න ඔහුට ඉගහගෙන. එතකොට ඕනම දෙයකින් අපි හැමදෙනාම විදිහට අපි හැමදෙනාම කටයුතු කරන විදිහට සාමාන්‍යයෙන් අපිට ඕනම දෙයක් අවශ්‍ය වෙන්නේ ඒ කාර්යය ඉටු කර ගන්නකම් පමණයි. නේද? අපි හැම සමාජයේ හැම වෙලාවකම ඒකේ අවශ්‍ය වෙන්නේ ඒක ඉටු කර ගන්නම විතරයි. එතකොට මෙන්න මේ සම්බදානිකවත් ඕමනා වුනේ මෙන්න මේ මිනිසුන් මරන්න දඬුවම් දෙන්න විතරයි. මොකද එයාගේ කාලයක් තියෙනවා. මොකද එයාට පුළුවන් කාලයක් ඒ රැකියාව නැත්නම් ඒ ක්‍රියාව සිදු කරන්න පුළුවන් කාලයක්. ඉතින් මෙයාගේ ආයු කාලය එවි යන ගමන් මෙයාව අන්තුරෙන් පහ කරලා දානවා. ඒතකොට ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් මේක අපි අහලා තියෙන විදියට වදකේ කිව්වම නේද පිසුභාවයක් නැහැ, නාන්නේ නැහැ, සුවඳ විලවුන් ගලවන්නේ නැහැ, කිසිම ක්‍රියාවක් සිද්ධ කරන්නේ නැහැ. ඒ ක්‍රියාවෙන් විතරක් යෙදিলা ඉන්න පුද්ගලයෙක්. ඉතින් මෙන්න මෙයා අනුතරෙන් පහ කරනවා සමගම මෙයා ඒ ජීවිතය අතහැරලා දාලා තනියම නිවසකට ගිහිල්ලා ජීවත් වෙන්න පටන් ගන්නවා. මොකද දැන් තනියම ජීවත් වෙන්නේ ඔහුට ඕන විදිහට රජතුමාගේ යන්න යටත් වෙන්න ඕනේ. තමන්ගේ මතේ තමන්ගේ ස්වාර්ථයෙන්ම ජීවත් වෙන්නට පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් අන්න ඒක පාදක කරගෙන මෙයා මොකද කරන්නේ? අර කවදාවත් පිරිසිදුභාවයෙන් හිටපු නැති පුද්ගලයා සුමන විලුම් ගල්වලා පිසකේ බාලා කොණ්ඩේ කපලා රැවුල කපලා පිරිසිදු වස්ත්‍රාවරණයේ සැරසිලා මේ පුද්ගලයා තමන්ගේ අර පෞකාරීකම් ජීවිතය අතහැරලා ලස්සන ජීවිතයකට පාර කරනවා. එතකොට අපි දන්නවා සරියුත් මහරහතන් වහන්සේ මෙන්න මේ අවස්ථාවේදී ලෝකයා දෙස බුදුහාමුදුරුවන්ට හා සමාන බලයක් ඥානයක් තිබුණ උන්වහන්සේට අන්නේ බලය යොදා ගනිමින් මෙන්න මේ අලුත් ජීවිතයට පාදවන නිවන් දකින්නට පින ඇති මෙන්න මේ පුද්ගලයා නැත්නම් සම්බදාටි කියන පුද්ගලයා දිහා මේ උන්වහන්සේගේ ඥානයේ දුරදක්නා ඥානයේ දැකලා මෙයාට පිහිට වෙන්න ඕන. අන්තිමේදී මෙයා වෙනුවෙන් මම කටයුතු කරන්න ඕනේ කියලා හිතාගෙන උන්වහන්සේ මෙන්න මේ සම්බදාටි කියන පුද්ගලයාගේ නිවස ඉස්සරහින් පිටපාතේ වඩින්න සූදානම් වෙනවා. ඉතින් මේ සම්බදාටි කියන පුද්ගලයා හරියට ආහාරයක්වත් ගන්නෙ නැතුව රට සභාවේ වැඩ කරමින් වදක කටයුතු සිදු කරමින් හිටපු පුද්ගලයා කිතෙල් මිශ්‍ර කිරිකැඳ ආදියක් බීල කරගෙන රසට පිළියෙල කරගෙන උයාගෙන මෙයා ආහාරයට ගන්න සූදානම් වෙද්දිම ඉතින් අර මං කිව්ව විදියට සරියුත් හාමුදුරන් වහන්සේ සරියුත් මහරහතන් වහන්සේ ඉවස ඉස්සරහින් වැඩ කරනවා. එතකොට මෙයා පැහැදිලා කවදාකවත් මම මේ වගේ විනාශ කරගත්තේ නෑ, පාපකාරී ක්‍රියාවලම තමයි සිද්ධ කරගත්තේ. ඒ නිසා මේ කිරිකැඳ ටිකවල මානග තියෙන මෙන්න මේ ටිකවත් පූජා කරලා ආනිසංසය ලබා ගන්න ඕනේ කියලා හිතාගෙන යාට පැහැදිලිමක් ඇති වෙලා සරියුත් හාමුදුරන් වහන්සේට ඒ ඉතිරි මිශ්‍ර කිරිකැඳ ආදී පූජා කරන්න ඉන්නතුරුව සාමාන්‍ය ඕනමනේ ඕනම දෙයක් පූජා කරාම නේද ඔයාලම අපි වුණා අපි දේශනා කරනවනේ ඉනි සිද්ධ වේවා කියලා හරි කටවචනයෙන් හෝ යම් හෝ වචනයෙන් අපි ආශිර්වාදයක් පුණ්‍යානුමෝදනාවක් සිද්ධ කරනවා. ඉතින් අන්නේ පුණ්‍යානුමෝදනාව සරියුත් හාමුදුරන් වහන්සේ මෙන්න මේ අවස්ථාවේදී මෙන්න මේ සම්බදාටි කියන පුද්ගලයා වෙනුවෙන් සිද්ධ කරන ආරම්භන අවස්ථාවේදී සරියුත් හාමුදුරන් වහන්සේට වැටහෙනවා මෙයා බණහන්නේ එක හිතකින් නෙවෙයි, මෙයා බණහන්නේ මොකද මෙයාට හිත හදාගන්න බැහැ මෙයා කරේ පෞකාරී ක්‍රියාවක් කියලා. ඉතින් අන්න එතන මම නවතිනවා. මොකද මම එතන දේශනා කරන්න හිතන්නේ මොකද අපි කියන්නා කිසේවත් අසන්නා සීලුද්ධියෙන් ඇසීලුත් විදියට නේද අපේ විවහාරයේ පවතින. ඉතින් අන්න මේ විදියට උපාසකම්මල තාත්තලා ඔබ හැමදෙනාම කවුරුන් මොනවා කිව්වත් නේද අනුශාසනාවක් සිද්ධ කරා ඒකෙන් ගන්න පුළුවන් හරය පමණක් අරගෙන කටයුතු කරන්න කියලා සිහිපත් කරමින් ඒ වගේම මේ කතාවේ අවසානය හැටියට මට පෙන්වලා දෙන්න පුළුවන් මේ සම්පදාටිකයේ පුණ්‍යානුමෝදනාව සුළු පුණ්‍යානුමෝදනාව. මොකද අර වගේ සුළු දෙයක් දීලා ලබු පුණ්‍යානුමෝදනාවෙන් සරියුත් හාමුදුරන්ගේ අන්තිම වචන මොකෝයි ටිකෙන් මෙයා ඒ දානයේ පිටකම සිදු කරලා ආවසර පෙරලා පැමිණෙද්දී ගව දිනක් විසින් ආපු යක්ෂණියන්ගේ පහර කෑමෙන් මෙයා මිය පරලෝ ගිහිල්ලා තුසිත දෙව්ලොව උපන්නා කියලා පොතපතේ සඳහන් වෙනවා. එතකොට මම දේශනා කරා ගාථාවක්
සාසම්පිතේ වාචා අනන්ත පද සංහිතා ඒකම් අත්ත පදං සෙය්‍යෝ යං සුත්වා උපසම්පති. ඉතින් මේ පින්වතුනි ඒ සරල හරියට පාළිය ගොඩක් වෙලාවට අපිට උනත් මතක තියාගන්න අමාරුයි. ඉතින් අන්න මේ කතාවේ අපි සරල අදහස සරල වශයෙන් මතක තියාගමු. ඒකේ සඳහන් වෙන සරල අදහස තමයි අපි ගොඩාක් දේවල් කතා කරනවා, සින්දු අහනවා, විවිධ දේවල් අපි සිද්ධ කරනවා. හැබැයි මේ දේවල් අපිට ටික කාලයක් යද්දී එපා වෙනවා. ඒ කිසිම රසයක් නැති වෙනවා. කිසිම ආශාවක් නැති වෙනවා. ඉතින් අන්නේ 1000කට දේවල් වලට වඩා බුදුහාමුදුරුවෝ පෙන්නලා දුන්න මේ කතාව සමග මේ ගාථාවෙන් පෙන්නලා දුන්නා නිකන් ওই නිරර්ථක වචන 1000කට වඩා අපි මේ යම්මෝ මේ අවස්ථාවන් වලදී ශ්‍රවණය කරන යම් දහම් පදයක් වණ පදයක් අම්මේ තාත්තේ නිවනට උපකාරී වෙනවා නම් ඒ මාර්ගයට මඟ පෙන්නලා දුන්නා නම් අන්නේ දහම් පද උතුම්ය නිවනට හේතු වාසනා වෙනවා කියලා මේ ගාථාවෙන් පෙන්නලා දෙන්න හේතුණා. ඉතින් මේ අවස්ථාවේදී මාගේ ධම්මපද දේශනාව අවසන් සිදු කරනවා. ඉතින් ඔබ හැම දිනාටම තිරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පින්වත් තන්ට දයාසර හාමුදුරුවෝ වහන්සේ වචනයෙන් හරි සමාන්තර අර්ථයෙන් පැහැදිලි වෙන විදිහට ඒ දේශනාව හිතට වදින විදිහටම සිද්ධ කරන්න යෙදුණා කියලා මම හිතනවා. මොකද වචනයක් පදයක් පාසා ඒ පිළිබඳව ගොඩක් වෙලා විස්තර කරලා නේද? එහෙනම් පින්වත් නැත්නම් මේ බව ආයි සඳහන් කරන්න ඕනේ නැහැ. ඒ හාමුදුරුවෝ වහන්සේ සිද්ධ කරන්න යෙදුණ මේ දේශනාවෙන් සඳහන් කරන්නේ කවදාවත් අපි කරපු අකුසල කර්මයක් නැවත හිතන්නේ නැතුව අනාගතයේදී කරන පින්කම් කටයුතු ගැන හිතා තමන්ගේ සිත ඒ පින්කම් පිළිබඳව නැවතත් ආවර්ජනය කරනවා. මොකද අපි දාන පින්කමක් සිද්ධ කරාම මේ අවස්ථාවේදී භික්ෂුන් වහන්සේලා නැත්නම් වැඩම කරන්න දුන ලොකු හාමුදුරන් වහන්සේ බුදුහාමුදුරන් වහන්සේ දේශනා කරන්න දෙනවා. කවදාවත් දානයක් දුන්නාම ඒ දානය පිළිබඳව ඒ දානේ තියෙන අඩුපාඩු පිළිබඳව හිතන්නේ නැතුව දාන මුදල් දුන්නා ඒ දාන පිළිබඳව නැවත ආවර්ජනය කරන්න කියලා මතක් කරනවා. ඒ මතක් කරන්න හිතේ ඇති වෙන සතුට තමයි පින කියලා ඒ උන්වහන්සේලා දේශනා කරන්න යෙදෙනවා. එතකොට ඒ තඹදාටික ඒ සොර කණ්ඩායමේ තඹදාටික කියන වදකයාගේ ඒ කතාවෙන් පැහැදිලි කරන්නේ එයා මුලින් සොරකම් කරා ඊට පස්සේ වදකෙක් විදියට කටයුතු කරා අවසානයේදී නිවසට වෙලා Tamanගේ ජීවිතය යහපත් විදිහට ගත කරගෙන යනකොට ලස්සන ජීවිතයක් ගත කරගෙන යනකොට රහතන් වහන්සේ නමක් ඒ ජීවිතයට අර්ථ කියා දෙමින් උන්වහන්සේට දානයක් පූජා කරා. ඊට පස්සේ ඒ අවස්ථාවේදී ඒ අර කරපු කර්මයන් පිළිබඳව සිහිපත් කරගෙන ඉන්නකොට ඒ රහතන් වහන්සේ කියන දේශනා කරනවා පසුගියපු දේවල්. එහෙම නැත්නම් ඒ රජතුමා විසින් හේතු නිසා Tamanne කියන පවක් ඉන්නේ නැහැ කියලා ඒ තඹදාටිගේ සිත සතුටු කරලා ඉවරලා උන්වහන්සේ ඒ තඹදාටිකට සුගතියට යන පාර පාදලා දුන්නා. එහෙනම් අපිටත් පුළුවන් වික්ෂුන් වහන්සේලාට අපිටත් පුළුවන් පින්වත් ඇත්තන්ට නිවන කරහා යන මාර්ගය සකසා දෙන්න ඒ මාර්ගයේ යන ගමන කරන්න ඕන පින්වත් ඇත්තන්. එහෙනම් ඒ කතාව ඊගාවට මම ආරාධනා කරනවා උන් පතවන්නේ මන්දිර හාමුදුරන් වහන්සේට උන්වහන්සේගේ ධම්මපද දේශනාව සිද්ධ කරන්නට. කොච්චිමං අවදිමං අතිමං ආසිමේ යේදං පරයන්ති වේරන්තේ සන්න සම්මති. මූලස්නේ වැඩමවා වැඩ සිටින සුදීර්ඝ වහන්සේගෙන්ද අනිකුත් මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත සුපින්නතුන් උදෑසන විහාරස්ථානයේ පැමිණිලා
වතාවත් ආදී ඉෂ්ට සිද්ධ කරලා නොයෙකුත් ධර්ම දේශනාවන් වලට සවන්පත් යොමු කළා. ඒ පිළිතුරු දැන් යොමු වෙලා ඉන්නේ තවත් එක් ධර්මපද ධර්ම දේශනාවකට සවන්පත් යොමු කිරීමට. ඉතින් පින්වතුනි මේ මම දේශනා කරන්නේ දුනෝ ගාථාව උදාන කතාව වන්නේ එක්තරා කාලයක තිස්ස තෙරණුව බුදුරජාණන් වහන්සේගේ නෑයි ඒ සුද්ධෝදන රජතුමාගේ නැගණියගේ පුතා වූ තිස්ස තෙරණුව මහලු වී පැවිදි වෙලා උන්වහන්සේ කිසිම වතාවකත් කරන්නේ නැතුව බණ දහමක් අතුරුදු වෙන්නේ නැතුව බරදාවක් අතුරුදු වෙන්නේ නැතුව උනන්දුවක් නැතුව කිසිම උපස්ථාන ශාලාවේ නිරතුරුව වැඩ සිටිනවා. ඒ නිසා උන්වහන්සේට කුලදිස්ස කියන නමක් පැටලෙනවා. බුදුරජාණන් වහන්සේගේ නෑහිත නම ගත් නිසා උන්වහන්සේ ගොඩනැගිලි මහා සුනී වැඩ ඉන්නවා. දිනක් ඔන්නෝම උඩ ඒ කුලදිස්ස දෙවියන් වහන්සේට වඩා වැඩිමහලු භික්ෂුන් වහන්සේලා පවා උන්වහන්සේට උගදැන් පස්දාන කරනවා. දිනක් එක් ආගන්තුක හිමියන් වහන්සේලා දෙනමක් පැමිණලා අහනවා ඔවුන්ගේ වස් කීයද කියලා. ඊට පස්සේ වස් දරුවට පස්සේ ඔහු බාලකෙනෙක්යි කියලා ඔහුට චෝදනා කරනවා. ඊට පස්සේ චෝදනාව අසාලා බුදුරජාණන් වහන්සේට ඔහු ගිහිල්ලා පැමිණිලි කරනවා. ඒ මොහොතේදී අඩාගෙන ගිහිල්ලා ඔහු පැමිණිලි කරනවා. එවිට බුදුරජාණන් වහන්සේ කියනවා අඩාගෙන ගොස් ගිහිල්ලා කිව්වට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ වඩම්මලේ කියන්නේ උපස්ථාන ශාලාවේ යම් කිසි විදියකට කියන්නේ වැඩිමහලු කමක්වත් නැතුව කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන උන්වහන්සේට මහා සුනේ ඉඳගෙන ඉන්නවා. ඊට පස්සේ ආගන්තුක හාමුදුරන් වහන්සේලා දෙනම බුදුරජාණන් වහන්සේ කැඳවලා කියනවා ඊට පස්සේ කැඳවනවා. ඊට පස්සේ කියනවා කුලදිස්ස දෙවියන්ට වැඳලා මේ හාමුදුරන් වහන්සේලාට වැඳලා සමාව ගන්නයි කියලා කියනවා. ඉතින් මම ඊට දේශනා කරන්නේ නෝ සරල ගාථාවේ සරල අදහස වන්නේ අසවලා මට පැන්නේය අසවලා මට ගැසුවේය අසවලා මා සතුදේ පැහැර ගත්තේ යම් කිසි පුද්ගලයෙක් වෛරපදී නම් ඒ පුද්ගලයාගේ සිතේ වෛරය නොසන්සිදේ කියලා තමයි මේ ගාථාවේ සරල අදහස වන්නේ. සාදුනාදයක් පවත්වන්න. මන්තින් හාමුදුරන් වහන්සේ වැඩිමහල්කම පිළිබඳ වෙන ඒ බුදුරජාණන් වහන්සේගේ ඥාතිවරයෙකුනේ හාමුදුරන් වහන්සේ පිළිබඳව කතාව විස්තර කරලා දුන්නා. එතකොට පින්වත්නි අපි සමාජයේ දැකලා තියෙනවා බස් රථයේ හෝ යම් කිසි බෙහෙත් ගන්න ගිය ස්ථානයකදී හෝ දැකලා ඇති උපාසකම්මලා වයසක උපාසකම්මලා ඒ අවස්ථාවට ආවම බස් රථයේ ගිරෝ ඒ බෙහෙත් ගන්න ස්ථානයේදී හරි තරුණ පුද්ගලයෙක් ආසනයේ ඉඳගෙන ඉන්නවා නම් පෘථග්ජන ඒ කියන්නේ ගොඩක් කලාතුරකින් වගේ ඒ වැඩිමහල්ු අම්මට හෝ තාත්තට ආසනයේදී නැගිටලා ටග්ගාලේ ආසනය එහෙම නැත්නම් ඒ ඉඳගෙන ඉන්න ස්ථානය ලබා දෙනවා. අන්න ඒ වගේ තමයි මේ මන්දිත හාමුදුරන් වහන්සේ දේශනා කරන්න දුන මේ ගාථාවෙන් මේ කතාවෙන් සඳහන් කරන්නේ අපි වැඩිමහල් කෙනෙක්ට සලකන එක පිළිබඳව තමයි එතනින් සඳහන් කරන්නේ. අපි දැකලා ඇති මමක් වෙලාවට පාරේ ගුරුවරයෙක් දැක්කත් වඳින අය.
එහෙම දැකලා තියෙනව නේද? තමන් ඉගෙනගත්තු ගුරුවරයෙක් දැක්කම හොඳ නෑ දැකලා තියෙනවනේ. අන්න ඒ වගේ මෙතන මේ උපතන් ශාලාවේ වැඩම වෙලා ඉන්නකොට හාමුදුරන් වහන්සේ උන්වහන්සේට වඩා වස් වලින් වැඩි භික්ෂුන් වහන්සේලා මෙතෙන්ට වැඩම කරනවා. ඒ භික්ෂුන් වහන්සේලා වැඩම කරාම අර භික්ෂුන් වහන්සේ නැගිටලා උදාසමින් නැගිටලා ආසනයක් පිළියෙල කරලා පාසුරු පිළි අරගෙන මේ විදිහට කරන්න දෙන්නේ නැහැ. අනිත් භික්ෂුන් වහන්සේලා ඒ වගේ කටයුතු කරනවා. ඒ භික්ෂුන් වහන්සේලා දෙන්නලා ඉඳගෙන ඉන්නකොට එක දවසක් එක හාමුදුරන් වහන්සේ නමක් අහනවා ඔබ වහන්සේගේ වස් කීයද? ඊට පස්සේ අහනවා වස් කීයද කියලා ආයෙලා එතනදී වස් ප්‍රමාණය කිව්ව නැති නිසා කිව්වා ඒ උනාට උන්වහන්සේට වඩා අඩුමාන වස් පිළිබඳව විමසලා උන්වහන්සේලාට වැඩිමහල් හාමුදුරන් වහන්සේලාට උපස්ථාන කරේ නැති නිසා ඒ උන්වහන්සේට බැනවතුනා. බැනවතුනා පස්සේ බුදුරජාණන් වහන්සේට ගිහිල්ලා ඒ බව සැලකනවා. නැත්නම් දේශනා කරනවා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මන්දින්ද හාමුදුරන් වහන්සේ දේශනා කරන තුනේ ගාථාවෙන් ධර්මයේ දේශනා කරනවා. එතකොට පින්වත් නැත්තන් තේරෙන්න ඕන. කවදාවත් යම්සි පුද්ගලයෙක් මට ගැහුවයි කියලාවත් යම්සි පුද්ගලයෙක් මට බැන්නයි කියලාවත් කිසියදාකවත් ඒ ඇත්ත එක්ක වෛරයක් බැඳගන්න හොඳ නැහැ. එහෙම වෛරයක් බැඳගත්තොත් අපිට ආයෙ උපදින ආත්මයකදී ඒ වෛරය පිරිමහන්නට සිද්ධ වෙනවා. එහෙනම් පින්වත් ඇත්තනොත් යම්සි පුද්ගලයන් සමග රණ්ඩු වෙන්නේ නැතුව අතරමඟදී හම් වෙන ආච්චිලා සීයලා හම්බුනාම ඒ අයට උපස්ථාන කරලා ඒ වගේ කටයුතු සිදු කරන්න ඕන. ඒ විදිහට කටයුතු කරන්නේ කියලා ඉල්ලා සිටිමින් මේ අවස්ථාවේදී ඊගාව ධර්ම දේශනාව ධම්පද දේශනාව සිදු කරන්නට වැලිමඩ විමලනන්ද හාමුදුරන් වහන්සේට ආරාධනා කරනවා. යෝගේ වස්ස සතං ජීවේ අපසංගම්ම මුත්තමං ඒකාං ජීවිතං සේයෝ පස්සතෝ ධම්ම මුත්තමන්ති. සතං සවනා විලාසේ සත්‍යදී කාර්මික වාසනාවන්ත බෞද්ධ පින්වතුනි, පින්වතුන් සෑම දිනම මේ අවස්ථාවක සෝදානම් වන්නේ බලාපොරොත්තු වන්නේ උතුම් ධම්පදන් දේශනාවකට සම්පූර්ණ කිරීමට. පින්වතුනි, මා කියන දේශනා ගාථාවේ සාල අදහස වන්නේ යම් කිසි කෙනෙක් වනාහි නවරෝගුත් අරගෙන දැක එහි අවශ්‍යයක් ජීවත් වෙනට වඩා ඒ ධර්මයේ දකින්නාගේ එක් දවස උතුම්ම කියලා මේ ගාථාවේ සඳහන් වෙනවා. පින්වතුනි, මේ ගාථාවේ නිදාන කතා වශයෙන් මා තෝරා ගන්න ලැබුණේ සරණෝරෙන් පින්වතුනි එක් දුප්පත් පවුලක්. ඒ දුප්පත් පවුලේ පින්වතුනි පුතු හදනකොත් ඒ වගේම දූරු හදනකොත් මේකේ දරුවන්ගේ පියා මිය පරල යනවා. මේ මිය පරල ගියාට පස්සේ ඒ මුළු ධනයම පාලනය කරන්නේ ඒ දරුවන්ගේ මව නැත්තම් අම්මා. ඒ අවස්ථාව තුළ ඒ දරුවන් අහනවා මෑණියනි ඔබ ඇයි මේ ධනය පාලනය කරන්නේ කියලා. ඒ අවස්ථාව තුළ ආයමත් ඒ දරුවන් අහනවා මෑණියනි ඔබ අපට මේ ධනය බෙදා දෙන්න කියලා. අවස්ථාව තුළ මෑණියන්ගේ ඉඳා සිටිනවා. ඒ පිළිගත් ඒ තමාගේ මව නැත්තම් ඒ අම්මා ඒ තමන්ගා තිබෙන ධනය දරුවන්ට බෙදා දෙනවා. මේ බෙදා දුන්නාට පස්සේ අවසානයේ ඒ දරුවන් දෙක ඇපෙන්න ගියාට පස්සේ ඒ තමන්ගේ දරුවන් විතර නෙවෙයි මේ ලේලිවලුත් ඒ තමන්ගේ පුතු හතරකුත් මේ වගේ ඒ මෑණියන් ගණන් ගන්නතු යනවා. මේ ගණන් ගන්නතු ගියාට පස්සේ අන්තිම අවස්ථාව තුළ ඒ භික්ෂුණීන් වහන්සේලා වාසය කරන ස්ථානයට ගිහිල්ලා පැවිදි වෙනවා. මේ පැවිදි වුණාට පස්සේ දහවල් යාමයේ තුලදී ඒ බණදහම් පුරුදු වෙමින් ඒ භික්ෂුණීන් වහන්සේලාගේ වතාවක්
සිද්ධ කරනවා. ආයමත් රාත්‍රී යාමයේ තුලදී ඒ භාවනා මඩුවට ගිහිල්ලා ඒ ගසක් අල්ලගෙන එහෙම නැත්නම් කණුවක් අල්ලගෙන මා වැටේට කියලා බයෙන් ඒ කණුව අල්ලගෙන සක්මන් භාවනාව ඉෂ්ට කරනවා. ඒ දැක්ක භාග්‍යවතුන් වහන්සේ ආලෝකයේ පතුරවා ඒ බහුබෝධිකා කියන වික්‍රමී වහන්සේව අමතකේ මේ ගාථාවෙන් පින්වතුනි ධර්මයේ දේශනා කරනවා. යෝ ජීවස්ස සතං ජීවේ අප්පසන්තම්ම මුත්තමං ඒකාං ජීවිතං චයෝ පස්සබෝ ධම්ම මුත්තමන්ති. සාදුනාදය පවත්වන්න. සාදුනාදය පවත්වන්න. දනිමඩලේ මනන්ද හාමුදුරන් වහන්සේ පින්වත් ඇත්තන් පහදා දෙන්නේ දුනේ අද සමාජයේ වගේම බුදුරජාණන් වහන්සේගේ කාලයේදී තමන්ගේ දෙමව්පියන්ව මගහැරලා මහමගට තහන්න වගේ අවස්ථාවන් පිළිබඳ වෙන එක්තරා ධම් දේශනාවක් උපමා කරගෙන පින්වත් ඇත්තන්ට ධර්ම දේශනා කරන්න ඉන්නවා. ඒ දේශනාවේ සඳහන් වෙන්නේ තමන්ගේ පියා මිය පරලොව ගිය පසු තමන්ගේ අම්මගෙන් ඒ ධනය ඉල්ලුවාම දීලිව ලාභසාමී ධනය ඒ වගේම ගෙවල් දොරවල් ඉඩකඩම් මාර්ගය ඔක්කොම දරුවන්ට ලියා දුන්න පස්සේ අවසානයේදී මේ දරුවන්ගෙන් කෙනෙක්වත් කවුරුවත් තමන්ගේ අම්ම ගැන බැලුවේ නැහැ. අම්මට දැන් මොකද ඉඩ වෙලාද මොනවද වෙලා තියෙන්නේ කියලාවත් අම්ම ගානේ බැලුවේ නැහැ. අනේ වෙලාවේදී අම්ම මොකද කරන්නේ? රහතන් වහන්සේලා නැත්නම් මෙහෙණින් වහන්සේලා ඉන්න තැනකට ගිහිල්ලා මහාන වෙලා කාලගත කරනකොට තමයි මේ විදිහට රහතන් සක්මන් කරමින් ඉන්නකොට තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ. අද කාලයේදී තමන්ගේ අම්මා තාත්තා තමන්ට ඉඩකඩම් ආදී බෙදා දුන්නාන් පස්සේ තමන්ගේ අම්මා තාත්තව අමතක කරලා අම්මා තාත්තව මහමගට හෝ වැඩි නිවාසයකට බාර දීලා තමන්ගේ සතුටින් ගත කරනවා. හැබැයි කවදා හරි දවසක ඒ වගේ පුද්ගලයන්ු වයසට යනවා කියලා මතක තියාගන්න ඕන. අපි වයසට යනවා, අපි අම්මට තාත්තට සලකනවා, අපිටත් අන්නේ වගේ ආයි ලබනාත්මෙදී හෝ පෙරලා මියාත්මෙදී හරි අපිට අපේ ළමයි එහෙම නැත්නම් අපේ ළමයි කියලා අපේ ළමයි උපස්ථාන කරනවායි කියලා අපි අදිෂ්ඨාන කරගෙන තමන්ගේ අම්මටයි තාත්තටයි උපස්ථාන කරන්න ඕන කියන එක තමයි උන්වහන්සේ ඒ කතා පොතේ පින්වත් ඇත්තන්ට පැහැදිලි කරන්නට යෙදුනේ. සාදුනාදයක් පවත්වමු. සේරෝ යතයික ගනෝ වාතේන සමියති එවං නින්දාපසන්නාසු නසවිජ්ජන්ති පණ්ඩිතා. මේ අවස්ථාවේදී පින්වත් ඇත්තන් අවසාන ධම්මපද දේශනාවට සමන්පත් වූ කරන්නටයි සූදානම් වන්නේ. ඒ සතහාම පාඨක කරගන්න යෙදුනේ ධම්මපදයේ එන 6 වෙනි වර්ගයේ එන 81 වෙනි ගාථාව උපමා කරගෙන පින්වත් ඇත්තන්ට ඉවසීම ගැන කරුණු පහදා දෙන්නයි. බුදුරජාණන් වහන්සේ ඒ ඉවසීම පිළිබඳව කරුණු පහදා දෙන්න නිදාන කතාව වශයෙන් ගන්නට යෙදුනේ ලකුණ්ඩගතිස්ස තෙරුවන් වහන්සේ පිළිබඳව තමයි. ලකුණ්ඩග බුදුරජාණන් වහන්සේ දෙවුරම් පෙරේ වාසය කරන සමයේ සේරෝ යතයන් ගාථාවලින් මහා සංඝරත්න ඒ අවස්ථාවේ පුතග්ජන භික්ෂුන් වහන්සේලාට
ගාථාවන් දේශනා කරා. එතකොට මේ සීලෝ යකා ගාථාව උපමා අරමුණු කරගත්තේ මොන හාමුදුරන් වහන්සේටද? ලබුණ්ඩක තිස්ස තෙරුවන් වහන්සේට. මේ තෙරුවන් වහන්සේ රහතන් මේ තෙරුවන් වහන්සේ මිහිරි කටහඬ ඇත්තවුන් අතර අගතනතුර ලබාගත් මහ රහතන් වහන්සේ නම. හැබැයි මේ රහතන් වහන්සේ තරමකින් කොටයි. එහෙම නැත්නම් මිටි. මේ රහතන් වහන්සේ ධම්සභා මණ්ඩපයේදී ඒ වගේම විවිධ ස්ථානවලදී පෘථග්ජන පුංචි ස්වාමීනයන් වහන්සේලා අපි වගේ පොඩි හාමුදුරන් වහන්සේලා අතර විහිළු තහලුවට ලක් වෙනවා. හැබැයි මේ මහරහතන් වහන්සේ ඒ අවස්ථාවේදී කේන්තියට එහෙම නැත්නම් කිපිලා වහන්සේට කරදර ඉදිරියට කරන්නට යෙදෙන්නේ නැහැ. ධාන බලින් යෙදෙන්නේ නැහැ. උන්වහන්සේ ඒ විහිළුවට ගැළපෙන විදියට hina වෙලා එතනින් නික්මලා යනවා. ඒ වගේම තමයි තව උන්වහන්සේ වගේ වයස්සදී උන්වහන්සේ වඩා ගොඩක් උස ලොකු හාමුදුරන් වහන්සේලා අතරදී ඔළුව අත ගන්නවා, ඊට පස්සේ නහයෙන් අත ගන්නවා, කකුල විලිකනවා, කන විලිකනවා, මේ වගේ සුළු සුළු නින්දාවන් වලට විහිළු තහවුරට මුහුණ දෙනවා. හැබැයි මේ වෙලාවේදී මේ වගේ අවස්ථාවන් වලදී මේ ලබන මේ රහතන් වහන්සේ ඒ වලට බුදු ප්‍රතිඥාවක් බුදු කරන්නේ නැතුව උන්වහන්සේලාට මේ උන්වහන්සේ විහිළු කරන්නට ලබා දෙනවා. හැබැයි මේ අවස්ථාවේදී තවත් පෘථග්ජන වික්ෂුන් වහන්සේලා නම කිහිපෙම මේ බව දැකලා මේ හාමුදුරන් වහන්සේ මේ විදිහට කරදර කරනවා ඒ කවුරුත් පිළියමක් යොදන්නේ නැත්තේ කියලා බුදුරජාණන් වහන්සේට මේ බව සැලකනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මඟ දේශනා කරන දුන ගාථාවේ සේලෝ යතය කරන ගාථාවෙන් ධර්මයේ දේශනා කරනවා. ඒ මඟ දේශනා කරන දුන ගාථාවේ සරල අදහස වන්නේ යම්කිසි ගල් පර්වතයක් සුළඟින් නොසෙල්ලෙන්නාසේ අර මහරහතන් වහන්සේ නින්දා ප්‍රශංසා සිදු කරන්නේ ඒ නින්දා ප්‍රශංසා අපි සුළඟට උපමා කරනවා. ගල් පර්වතය තමයි මහරහතන් වහන්සේ. එතකොට පින්වතුනි අර සුළඟ ගල් පර්වතය සුළඟට සෙලවෙන්නේ නැහැ වගේ යම්කිසි පුද්ගලයෙක් අර පෘථග්ජන වික්ෂුන් වහන්සේලා රහතන් වහන්සේට නින්දා ප්‍රශංසා කරන්න දුනා. අන්නේ වලින් කිපෙන්නේ නැතුව ඒ වගේම තැලින් පිටින් වෙන්නේ නැතුව උන්වහන්සේ ජීවිතය ගත කරා වගේ පින්වත් ඇත්තනෝ සමාජයේදී යම් පුද්ගලයන් තමන්ට නම් කියනවා හෝ විහිළු කාල කරනවා එහෙම නැත්නම් ඇඟිල්ලකින් නෑලා හෝ තමන් එක්ක රණ්ඩුවට එනවා නම් අන්නේ වෙලාවේදී තමන් ඒවා වැඩි ගණන් ගන්න හොඳ නැහැ. අපිට කවුරු පුද්ගලයෙක් කියනදී කොටසුදී එහෙම නැත්නම් මොකක් නමකින් කතා කරලා අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. එහෙම කිව්වම අපිත් එයාලත් එක්ක රණ්ඩුවට යන්න ඕනද නැහැ. අපිට අපේ ඇඟිලි වැදුන්නේ නැහැ වගේ අපි ගණන් ගන්න නැතුව යන්න ඕන. ගණන් ගන්න නැතුව යන්නත් හොඳ නැහැ. මොකක් හරි වටිනා දෙයක් කියන්නේ කිව්වොත් එහෙම කතා කරලා අපි ඒ වෙලාවට අහුම්කම් දෙනවා. හැබැයි ඔහු කියන්නේ නේද නමට අහුම්කම් දෙන්නේ නැහැ. මගේ නම කිව්වා මෙහෙම මම ඒ නිසා එයා කියපු දෙයට මම අහුම්කම් දෙනවා. මට කිව්ව නමට කිපෙන්නේ නැහැ. එයා ඒ නම කියලා සතුට වෙනවා නම් මටත් ඒක සතුටක් කියලා හිතාගෙන පින්වත් ඇත්තලු ඒ විදිහට කටයුතු කරනවා. කාත් එක්කවත් රණ්ඩුවකට බබාගන්නේ නැතුව ජීවිතේ යහපත් ලෙස ගත කරලා ලැබෙන හැම අවස්ථාවකින්ම පින් වැඩෙන කටයුතු සිදු කරලා ඒ සමග සතුටින් සාහිණියෙන් කටයුතු කරලා ජීවිතය ගත කරනවා. එහෙනම් පින්වත් ඇත්තන් මේ අවස්ථාවේදී මෙතන වැඩම කරන්න දුන්නේ භික්ෂුන් වහන්සේලා දේශනා කරන්න දුන්නේ ඔබ හැම දිනාටම ජීවිතයට කලබල දේශනා කරන්න දුන්නේ ධර්ම දේශනාවන් සම්පූර්ණ කරලා එක්රැස් කරගන්න දුන සියලුම පින් ඔබට දෙවියන්ට අනුමෝදන් කරනවා. ඒ වගේම දෙවියන්ට මේ සියල්ලක්ම හේතු වාසනා වේවා. දෙවියෝ තුමෝ නිර්වාණ සම්පන්න ලබා ගනිත්වායි ප්‍රාර්ථනායි යුතුව දෙවියන්ට පින් දෙන ආකාශත්තා දුන්නට ඒ වගේම පින්වත් තනමින් මේ පාරේ යන්නේ සියලු වගේ ඥාතීන්ට මේ පින් සියල්ල
ඥාතීන්ටත් පින් දෙන්නේ ධම්මේ ඥාතීන් හොතු. ඒ වගේම පින්වත් ඇත්තන්ට මේ කුසලලා මේ වාසනාව වේවා. පින්වත් ඇත්තන්ගේ යාළුවන් හෝ තරහකාරයන් තියෙනවා නම් ඒකට ඒ වගේ මම තාත්තා දෙමව්පියන් සියලු දෙනාටම මේ පින් මේ වාසනාව කරගෙන කිසියම් කාලයකවත් නරක දිවිසම් ප්‍රේතස් වෙන සතරපායෝ පටිදුකේ වගේ සැපේ උතුම් පැවතුම් ඇති චාතුරු මහා රාජකීය යාමතු ස්පේමාරතිය පරිණිමිත වසවර්තිය කියනවා වූ සදිව ලෝකයන්හි උප්පත්ති ලැබෙන්නට හේතු වාසනාව වේවා. ඒ වගේම පින්වත් ඇත්තන් පතන්නා වූ යම් නිර්වාණයක් ඇත්තන් මේ උතුම් නිර්වාණ සම්පන්න ගැනීමට මේ පින් සියල්ලක්ම හේතු වාසනා වේවා ප්‍රාර්ථනාවෙන් කරන කටයුතු සියල්ලක්ම සාර්ථකමත් කරගෙන යාමට හැකිවන ප්‍රාර්ථනාවන් යුක්තව වෙනකන් ආශිර්වාද ලබා ගන්න. සුඛී හෝත අභිවාදන සීලිස්ස නිච්ඡං මද්දා විචායනෝ වත්තන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිජ්ජතු. පින්වත් ඇත්තන් සිදු කරන තුරුවන් කියන සරණයි.